ඔයාලගේ ජීවිතේ මොන අඩුව, මොන පාඩුව, මොන දේ තිබුණත් මේක නම් අතාරින්න එපා. මට මේ ගැන කියන්න ඕන තරම් කතා තියෙනවා. ඕන තරම් කතා තියෙනවා. මම ජීවත් වෙන්නේ මේක නිසා. මම ජීවත් වෙන්නේ මේක නිසා පුතේ. තේරුණාද කියන එක? කවමදාවත් අතාරින්න එපා. එනිසා මගේ ආදර පුතේ, මේ විශ්වාසයට අයිති වෙන්න. ඔයාලා කොන්දේ කියන්න පොරොන්දු වෙලා යන්න, කවමදාවත් ඔයාව විනාශ වෙන්න දෙන්නේ නෑ. අම්මා විනාශ වෙන්න දෙන්න ඒක යක්ෂයා දන්නවා. ඌ දන්නවා ඒක. ඌට බෑ අම්මත් එක්ක හැප්පෙන්න. ඒ කියන්නේ අම්මත් එක්ක හැප්පෙන්න කියන්නේ මොකද්ද? අම්මා ඇවිල්ලා නිකන් පූලාන් දේවි වගේ එහෙම එකක් නෙමෙයි. අම්මා දන ගහලා යාඥා කරනවා. ජේසු ගාවට ඔයාගේ අඩුව අරගෙන යනවා. ජේසු තමයි උත්තර දෙන්නේ. අම්මා දෙවියන්ගේ කෙනෙක් නෙමෙයි. මගේ ආදර චුටි පුතේ දුවේ මතක තියාගන්න. ඒ යාඥාව අපිට ඕනේ. ඒකයි කුරුසේ පාමුල අම්මා මොකද්ද කියන්නේ? මෙන්න ඔබේ අම්මා. මෙන්න ඔබේ අම්මා. මගේ ආදර පුතේ. ඒ නිසා ප්ලීස් ප්ලීස් කොන්දේ අතෑරලා නම් ආයි කොන්දේ අතට ගන්න. කොන්දේ කියන්න පටන් ගන්න. මම ආදර පුතේ මාව බලාගන්නේ අම්මා. මාව බලාගන්නේ අම්මා. ඔබ ඔයා මගේ රත්තරන් පුතු මගේ දෝනි මේ වෙලාව ස්මාර්ට් ඔබ යූස් වෙලා ඇති. ඇඩික්ට් වෙලා ඇති. ඔබ විනාශ වෙලා ඇති. කාටවත් කියාගන්න බැරි ප්‍රශ්න ගොඩක ඔබ ඇත්තේ. කොන්දේ කියන්න ගන්න. කොන්දේ අතාරින්න එපා. කොන්දේ අතාරින්න එපා.